ආයුබෝවන් ඔයාලා හැම දෙනාටම හැපිනෙස්ට් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. පහුගිය දවසක මගේ පුතුගේ පළවෙනි උපන්දිනය යෙදිලා තිබුණා. ඉතින් පුතුගේ උපන්දිනය සමරන්න සියලුම දේවල් මම ගෙදර ලෑස්ති කරගත්තේ. සැරසිරි, කේක් වගේම විවිධ ස්වීට් වර්ග හැමදේම මම ගෙදර හදාගත්තේ. ඉතින් මේ දේවල් ඔයාලත් එක්ක බෙදා ගන්න හිතුවා. ඒකයි මේ වීඩියෝ එක ඔයාලට අරගෙන ආවේ. ඉතින් මම දැන් කියන්නම් මම මේ දේවල් කරගත්තේ කොහොමද කියලා. බබාගේ උපන්දිනයට සති දෙකකට කලින් මම සැරසිලි හදන්න ලෑස්ති වුණා. මොකද බබාලා දෙන්නත් එක්කම මේ දේවල් කරගන්න ඕනේ හින්දා කාලය ඉතින් කළමනාකරණය කරගන්න ඕනේ හින්දා බබාගේ උපන්දිනයට සති දෙකකට කලින් තමයි මම සැරසිලි කරන්න පටන් ගත්තේ. බබාලා නිදාගත්තම රැට තමයි මම මේ දේවල් කරේ. ඉතින් මගේ දුවගේ උපන්දිනේ තේමාවම මම පුතුගේ උපන්දිනයටත් ගත්තා. ඉතින් ඒ විදියටම පාට විතරක් වෙනස් කරලා ඒ ඩෙකොරේෂන් මම හදාගත්තා. මේ තියෙන්නේ ඔයාලට පේනවා ඇති. මේක A4 කලර් වලින් මම නිර්මාණය කරේ. ඉතින් ලොකු වියදමක් ගියේ නෑ මට. පාට දෙකේ නිල්ුයි, ලානිලුයි A4 සහ රත්තරම් ගෝල් කලර් එකෙන් A4 තමයි මම ගත්තේ. අරගෙන ඉතින් මම ගෙදරම ඩෙකොරේෂන් ටික හදාගත්තා. ඉතින් ඔයාලටත් පුළුවන් බබාලගේ උපන්දිනයට මේ වගේ පුංචි සැරසිල්ලක් කරන්න. ඉතින් එතකොට ඔයාලටත් සතුටේ. මේ දේවල් වලට ලොකු කාලයක් යන්නේ නැහැ. ඉතින් ඉක්මනට කරගන්න පුළුවන් දේවල්. ඒ වගේම අඩු වියදමකින් අපිට කරගන්න පුළුවන් මේ දේවල්. චුට්ටක් ඉතින් මහන්සි වෙන්න විතරයි තියෙන්නේ. ඔයාලට දැන් පේනවා ඇති මම මේ දේවල් හැදුවේ කොහොමද කියලා. ලේසි. මේ විදිහට මම පාට තුනෙන්ම හදාගත්තා. ඊට පස්සේ උපන්දිනයට කලින් දවසේ රෑ හැමදේම ලෑස්ති කරලා බිත්තියේ ඇලෙව්වා මට ඕන ඩිසයින් එකට. ඊට පස්සේ මම පුතාට ගෙදරම කේක් එක හදාගත්තා. කේක් හදලා මම ඒක අයිසිං කරගත්තා. කප් කේක්ස් මම ගෙදර හැදුවේ. ඒක අයිසිං කරන්න මට වෙලාවක් හම්බුනේ නැහැ. ඉතින් ඒ හින්දා ඒක එහෙමම තිබ්බා. ඊට පස්සේ ගෙදර කිසස් හදාගත්තා. ඉතින් මේ තියෙන්නේ මම ලෑස්ති කරගත්ත බබාගේ ස්වීට් ටේබල් එක සහ ඩෙකොරේෂන්. අඩු වියදමකින් පුතුගේ උපන්දිනයට ඕන හැමදේම මම කරගත්තා. ඉතින් ලොකු සතුටක් දැනෙනවා මේ දේවල් කරගත්තම. ඔයාලටත් අදහසක් ගන්න තමයි මම මේ දේවල් ඔයාලත් එක්ක බෙදාගත්තේ. ඉතින් ඔයාලත් උත්සාහයක් අරන් බලන්න. මගේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න අමතක කරන්නත් එපා. අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්. මගේ channel එක subscribe කරලා bell button එක press කරන්නත් අමතක කරන්න එපා.